आदरणीय दुए पुते ओलेवल विभाग मेन आवृत्ति डिसेंबर मे आवृत्ति डिसेंबर लियन ओलेवल विभाग संधा इंग्लिश भाषा हतारण ओब संधा अद मम विभाग अदाल फलवनी प्रश्न पत्र प्रश्न साकाचा करना मगे फलवनी वीडियो के मं कथा के लिए बी वर्ब्स मंगे वाले बालला के लिए अद मम विभाग संबंध पेपर कटेन वाले हेमोम दवा इंग्लिश पेपर पार्ट वन वाले वाले राइटिंग नोटिस प्रश्न दुरटेनवा इतनी नोटिस नोटिस मे दीम आकार दिखकट लिया पुलवा अभी सेंटेंस पैटर्न वाक्य मोस्त्र लिया पुलवा इलाट शॉर्टकट मेथड ये विधि लिया पुलवा इतनी गुडाक लमाई मंगिताने गुडाक दुरटार शॉर्टकट नेता फ्रेज विधि हट लियाने तमाय गुडाक में आस विशेष गुडाक मस ये विधि නමුත් ආදරණීය දුව පුතේ ඔයාලා මේ ක්‍රම දෙකම ඉගෙනගෙන හොඳට මතක තියාගෙන තවත් ඔයාලා හිතන අභ්‍යාස කරන්න එතකොට ඔයාලට තවත් හොඳට පුළුවන් වෙනවා. ඉතින් දැන්වීමක් කියන්නේ කරන දෙය කෙනා නෙමෙයි වැදගත් වෙන්නේ. මොකද්ද කෙරෙන දේ තමයි වැදගත් වෙන්නේ. එතකොට හොඳට මතක තියාගන්න there should be a message පණිවිඩයක් තියෙන්න ඕනි and the message you should write in passive voice. ඒ පණිවිඩය ගොඩාක් වෙලාවට අපි පැසිව් වොයිස් කර්මකාරක වාක්‍යයක් විදිහට ලියන්නේ ඊළඟට යම් කිසි සිද්ධියක් මොකක් හරි තියෙන දෙයක් අපි තියෙන දිනේ දැනුම් දෙනවා තියෙන ස්ථානයේ දැනුම් දෙනවා කාලයේ දැනුම් දෙනවා ඉතින් 4 days right and days on කියන නිපාතයේ භාවිතා කරනවා දින සහ දක්වන්න ඊළඟට in at කියන නිපාත දෙකකින් කැමති විදිහකට फोर प्लेसेस तीन स्थान एक विशेष फ्रॉम टू निपातन काल सीमा आराधना කාටද මේ මේ දැන්වීමෙන් ආරාධනා ලබන්නේ අන්න මේ දේවල් ඊටම වැදගත් වෙනවා ඉතින් දින සඳහා ඔන් නිපාතය වෙනු ස්ථානය සඳහා ඉන්නෝ ඇට් නිපාතය වෙලාව නිරූපණය කරන්න ඇට් හෝ ෆ්‍රොම් ටු නිපාත භාවිතා කරනවා මැසේජ් එකින් පැසිව් වොයිස් සහ ඉන්වයිටීස් ආරාධිත කට්ටිය ගැන සැලකිලිමත් වීම දැන්වීමක් ලියන්නේ පෙර ඊටමත් වටිනවා right ඉතින් අපි ලියුම් බලන්න දැන්වීමක් පළමුවෙන්ම ඔයාලා දැන්වීමක් ලියනකොට කැපිටල් අකුරින් නොටිස් කියලා ලියන තරමට හොඳයි right දැන් අපි මම නොටිස් එකක් ලියන්නම් the science exhibition the science exhibition organized by the science club of Sri Sumangala National School will be held on 24th of July 2020 in the school main hall from 10
A-N-T-I-O-T-E. All are welcome. Date. The organizing committee. And you can make a frame. This is the notice, right? So if you need to write a notice, then you must clear the question. Sentence pattern. The science exhibitions organized by the Science Club of Sri Sumangala National School will be held. One of the things Anagata Kala has your voice ratava mam bhavita kalatina. Vena deisra dala. On 24th of July 2020, on a dine, on the party in the Kalakirama, in the school main hall, Padana Sala, Tuladi, Stane, Venukinika, in the party in the Kalakirama, from 10 a.m. to 5 p.m. on the Villava, Halsima, Manipatha deka, Bavdakala, the Kalakirama. All are welcome. A can Sam cannot mara the Nikarama. මෙතන දිනේ දක්වලා තියෙනවා දැන් මෙතන මේක තියෙන්නේ July 24. එතකොට අපි සාමාන්‍යයෙන් අඩුම ගානේ සතියක්වත් කලින් දිනයක් මෙතෙන් දාන්නේ දැන්වීම අපි කලින් දාන නිසා. ඒත් මේ දැන්වීම පළකල දිනේ තමයි මෙතෙන් දෙන්නේ. අතන අපි සකච් දාලා තියෙන්නේ the organizing committee. සංවිධායක කමිටු මේ වගේ ලොකු දෙයක් කරන්න යනකොට කීප දෙනෙම සිටිනවා. නමුත් ඉතාලි සීමක් හා විශේෂ දෙයක් සඳහන් කරනවා නම් ලිපි ලේඛන වැඩ ගොඩාක් දුරට කරන්න ලේකම් ඒක නිසා ඔයාලට පුළුවන් එතන අස්සම් කරලා සිග්නේචර් එක තියලා නම ලියලා දෙස් සෙක්‍රටරි වාගේ ඒකන් විදියට ඒ විදියට දක්වන්නත් පුළුවන්. ඉතින් මේ මම ලියුවේ දැන්වීම වැකි ක්‍රමයට වාක්‍ය ක්‍රමයට තමයි නිවරදිව ලියලා තියෙන්නේ. නමුත් කාට හරි මේ දේ කෙටි ක්‍රමයකින් පළ කරන්න අවශ්‍යයි නම් ඔයාලට මෙන්න මෙහෙම ඒ කියන්නේ වැකි නැතුව වාක්‍ය ඛණ්ඩ විදියට ලියලා ප්‍රධාන දේවල් ඉස්මතු කරලා දක්වන්න පුළුවන්. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ දැන් තියෙන්නේ සයන්ස් එක්සිබිෂන්. ඒක එහෙම තියමු. එතකොට the science exhibition of Sri Sumangala National School. Right? ඔන්න message එකම ලියුවා. Then, a center ek te avilla api danawa date, time, venue. Right? Date, time, venue. Date ek daadi nipat avasya ne 24th July 2020. Time 10 a.m. to 5 right, venue, main, hall. Then you can write, all are welcome. Then the organizing committee is there, and the date of that notice put up. Then you may then Madinia.
මේ short cut method හරි sentence patterns මම කලින් කියලා දුන්න ක්‍රමයට හරි ඔයාලා නෝටිස් එකක් මේ විදිහට ලියන්න. ඉතින් මේ සරල ඉතාම සරල නෝටිස් එකක්. ඉතින් මේ මේ සරල නෝටිස් එකක් ඔයාලා ලියලා තව ප්‍රශ්න පත්‍ර වලින් තව දැන් මේ කියන ප්‍රශ්න අරගෙන ඔයාලා මේ ටික නිවැරදිව ලිව්වොත් ඔයාලට ගොඩාක් එකක් දෙකක් කරනකොට පුහුණු වෙයි. ඉතින් අද මම සාමාන්‍ය පෙළ පළමු ප්‍රශ්න පත්‍රයේ ගොඩාක් දුරට පැමිණෙන දැන්වීමක් ලියන කියන පාඩම තමයි මම අද ඉගෙනුවේ. ඉතාම සරල ප්‍රශ්නයක් මම ගත්තා. ඉංග්‍රීසි වලට ඉතාම බය, ඉංග්‍රීසි තේරෙන්නේ නැහැ. ඉංග්‍රීසි පන්තියෙන් ගොඩාක්ම සතුටු නැති ළමයිට තේරෙන විදිහට ගොඩක් සිංහල භාවිතා කරලා දැන්වීමක් ලියන විදිය තමයි මම කියලා දුන්නේ. ඒක නිසා ආදරණීය දරුවනි සිංහල පාසල් වල සිංහල මාධ්‍ය පාසල් වල පැමිණෙන ආදරණීය ඒ කියන්නේ ගොඩාක් දුෂ්කර පළාත්වල සිටින සියලු දරුවන්ත් මම ඉලක්ක කළා. මේ පාඩම විශේෂයෙන් වලපනේ මේ දුෂ්කර පාසල් වල සිටින සිංහල මාධ්‍ය ඉගෙන ගන්න ළමයි ඉලක්ක කළා. මේ පාඩම මම ගෙන හැර දැක්වි. ඉතින් මම හිතෙනවා ඔයාලා මේ පාඩම බලලා එහුම්කන් දීලා පොඩි හරි දෙයක් ඔලුවට දාගන්න ඉති කියලා. ඒක නිසා ඒව දාගෙන තම තවත් අභ්‍යාස කළා. ඔයාලගේ දැනුම වැඩි දියුණු කරගෙන මේ කාල සීමාව කම්මැලි වේ යොදන්න නැතුව ඕලෙවල් විභාගයේ ඉංග්‍රීසි විෂයට යම්කිසි උසස් සම්මානයක් ගැනීමට උත්සාහ වෙයි කියලා මම හිතනවා. ඉතින් ආය තව දවසක අපි තව වීඩියෝ එකකින් ව්‍යාකරණ පාඩමක් හෝ විභාගයකට අදාළ කොටසක් සාකච්ඡා කරමු. එහෙනම් දරුවනේ දැනට සමුගන්නයි.